ආයුබෝවන් ඔබ සියලු දෙනාටම. අද අපි කතා කරන්න යන්නේ ගෙදරදී සරලව පත්තර වල පේර කවරයක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. සම්පූර්ණ කොලෙන් හතරෙන් එකක් මේ වගේ ප්‍රමාණයක් හතරෙන් එකක් ඒ කොලේ දෙකට නමා ගන්නවා. පොඩි තීරුවක් ඉතුරු වෙන්න. බෑග් එකේ සයිස් එක හොඳටම ඇති. එතකොට ඒ තීරුවේ අපි ගම් යොදා ගන්න ඊට පස්සේ අලව ගන්නවා. විනාඩියක්වත් යන්නේ නැතුව ගෙදරදී තමන්ගේ වත්තේ තියෙන පේර ගෙඩිය, දෙලුම් ගෙඩිය ආවරණය කරන්න බෑග් එකක් හදාගන්න. අපි හදාගත්ත බෑග් ටික මේ තියෙන්නේ, පත්තර බෑග් ටික. ඒක අපි කොහොමද පේර ගෙඩියකට දාන්නේ කියලා පෙන්වන්නේ. මෙන්න මේ ගෙඩියේ රේණු ටික කඩා ගන්න. වැස්සට තෙමෙන්නෙත් නෑ, දිය වෙන්නෙත් නෑ. ඉතාමත් සරලයි.